අයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් තවත් සුපිරිම රෙසිපි එකක් මම අද ඔයාලට ගෙනාවා. ඔයාලා කවදාවත් කාපු නැති ඉදිරි රසකට පොලොස් එකක් හදාගන්න හැටි අද මම ඔයාලට කියලා දෙනවා. අපි බලමු මේක ගමේ රසට චිකන් රසට සුපිරිටම හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන සාමාන්‍ය ප්‍රමාණයක පොලොස් ගෙඩියක් අරගෙන මේ වගේ පොඩි කැලි කපාගෙන තියෙනවා. ඔයාලත් මේකට පොඩි කැලි කපා ගන්න, පතරංග කැලි කපා ගත්තත් අපේ හොද්ද රස නැති වෙනවා. ඒ හින්දා සාමාන්‍ය ප්‍රමාණයකින් කැලි කපා ගන්න. ඒ වගේම අනිත් ද්‍රව්‍ය ටික මේ විදිහට ලෑස්ති කරගන්න ඕන. රෙසිපි එක වීඩියෝ පල්ලෙහානුත් ඇති. ඒ වගේම වීඩියෝ එකෙත් ඇති. මේ ප්‍රමාණයෙන් අරගන්න. මම සාමාන්‍ය පොලොස් ගෙඩියකට තමයි මේ රෙසිපි දාලා තින්නේ. ඒ වගේම මෙතන මැද තියෙනවා එනසාල්, කරාබුනේටි, උළුහාල්, ඒ වගේම කුරුඳු. ඒ ටික අපි තෙල් එකට දානවා. ඒ වගේම මෙතන තියෙනවා බැදපු පොල්. ඒක නම් අපේ පොලොස් එකට අනිවාර්යයි. ඒකෙන් තමයි අපේ පොලොස් එක ගොඩක් රස වෙන්නේ. ඒ වගේම චිකන් කරි පවුඩර් එක වීඩියෝ එකත් අපේ channel එකේ ඇති. ඒකත් නියම ප්‍රමාණ වලින් හදන කරි පවුඩර් එකක් ඔයාලා අරගන්න. ඒ විදිහට හදාගෙන අපි මේ පොලොස් එක හදමු. ඉස්සෙල්ලාම මේ විදිහට පොල් තෙල් ටිකක් දාලා ඒ ටික හොඳට රත් වුණාන් පස්සේ අපේ කුරුදු, එනසාල්, කරාබුනේටි, සූදුරු ටික දානවා. ඒ වගේම තමයි ඒ රත් වෙන තෙල් එකට 3-5 තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැන්දක් දැම්මන් පස්සේ හොඳ සුවඳක් එනවා. ඒ වගේම හොඳ රසක් එනවා. ඒ ටික හොඳට තෙල් එකේ වැදුනන් පස්සේ ඒ හින්දා මේ විදිහට අපි තෙල් එකට 3-5 මිරිස් කුඩු දා ගන්නවා. ඒ ටිකත් අපි මේ විදිහට වැද ගන්න ඕන. මාර සුවඳක් එන මේ වෙලාවේදී. ඇත්තටම මේ පොලොස් කරිය ගොඩක් රස කරන්නේ අපේ චිකන් කරි පවුඩර් එකයි අපේ බැදපු පොල් එකයි. ඒ හින්දා ඒ දෙක අනිවාර්යෙන් හොඳට හදා ගන්න. අපි ඊට පස්සේ අපේ තෙල් එකට ඉඟුරු ටික සුදු ලුණු ටික එකතු කරනවා. මේ පොලොස් එක තවත් සුපිරියටම රසක් එනවා. ඔයාලා මේ පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා බෙල් එකටත් පොල්ලින් ගැව්වාම එතකොට අපේ ඔයාලා හදන පොලොස් එක සුපිරියටම රසක් වෙයි. ඒ හින්දා ඒකත් කරන්න. ඉඟුරු ටිකයි සුදු ලුණු ටිකයි බැදුනන් පස්සේ අපි ඒකට දානවා අපි කපාගත්ත චූටියට කපාගත්ත ලොකු ලුණු ගෙඩිය. ඒ ටිකත් හොඳට බැද ගන්න ඕනේ. මේ වෙලාවේදී නම් මාරම සුවඳක් තියෙනවා. සමහර පළාත්වල බැදපු පොල් එක දානෝ ඇති. ඒක මන් දන්නේ නැහැ. මම මේක පරණම රෙසිපි එක තමයි මම ඔයාලට දෙන්නේ. ඇත්තටම නියමයි. චිකන්ද පොලොස් 2 කිලෝ හොයාගන්න බෑ මේ අපි දාන අමුද්‍රව්‍යත් එක්ක අපි හදන හොද්ද. බත්, ඉන්දියාප්ප, ඒ වගේම පාන් සුපිරියටම කන්න පුළුවන්. අපේ ලුණු ටිකක් වෙලා බැදුනන් පස්සේ අපි ඒකට රම්පේ කරපිංච ටික දානවා. ඒ වගේම යාළුවනේ අතල් කිචන් channel එකේ ඔරිජිනල්ම රෙසිපි ටිකක් තවත් තියෙනවා. ඒ ටිකත් බලන්න. බිම්මල්, ඊට පස්සේ බිත්තර හොදි, ඊට පස්සේ ෆ්‍රයිඩ් රයිස්, වඩේ හැම වීඩියෝ එකක්ම දාලා තියෙනවා. ඒ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. අපි රම්පේ කරපිංච දාලි වෙලා අපි චිකන් කරි කුඩු එක දානවා. ඊට පස්සේ බැදපු 3-5 මිරිස් කුඩු ටික දානවා. අපි චිකන් කරි එකට දානවා වගේමයි ඊටු ටික කරන්නේ. ඊට පස්සේ ගම් මිරිස් ටික දානවා. ඊට පස්සේ ලුණු ඒ ටික දාලා අපි ටික රත් කරගන්නවා මේක. ඒ වගේම අනිවාර්යයෙන්ම අපි කියන්නේ සාමාන්‍ය පොලොස් ambula කියලානේ. ඒ හින්දා අපි මේකට ගොරක පීර දෙක තුනක් දානවා. පාලගාව ගොරක නැත්නම් හොද්ද බාලි වෙලා ඒකට දෙහි ටික මිරික ගන්න. මේ ටිකත් අපි ටිකක් රත් කරගන්නවා. ඒ ටික රත් කරලා අපි පොලොස් එක මේ විදිහට මේකට එකතු කරගන්නවා. පොලොස් වලට දාන පොල් ගිරි එක ටිකක් උපුවට ගන්න. එතකොට පොලොස් එක ගොඩක් රස වෙනවා. ඒ වගේම මේක මද ගින්නේ තමයි උයා ගන්න ඕන. සාමාන්‍ය ගින්දර වැඩි කරගත්තා පස්සේ පොලොස් එක ගොඩක් ඉක්මනට ඉවුනට හොඳ රසක් නැති වෙනවා. ඒ හින්දා අඩු ගින්දරේ උයා ගන්න මේක. අනිත් එක ටික මීට තියෙන වාජනයක් ගන්න නිකන් අර මොකක්ද එකේ තොইল වගේ තමයි නැත්නම් අපිට හදා ගන්න වෙන මේක. අපි මේ විදිහට හොඳට මේක කලවම් කරලා අඩු ගින්දරයක මම මේකට ගියා මට මේක පැයක් උයා ගන්න. මේ දින විනාඩි 30කට විතර පස්සේ අන්තර නටනවා මේක. ඔයාලා පුළුවන් නම් දර ලිපේ හොයා ගන්න. නැත්නම් ගෑස් ටැංකියක් මේ අලුතෙන් ගන්න වෙනවා මේ විදිහට පොලොස් එක හදන්න ගියොත්. ඒ හින්දා අඩු ගින්දරක සාමාන්‍ය ප්‍රමාණයක පරිස්සමෙන් මේක උයා ගන්න. අපි පොලොස් එකට අපේ පොල් එක එකතු කරන්නේ බාන්නවා විනාඩි 10කට විතර පස්සේ ඉස්සෙල්ලා
බාන්න ලිපෙන් එලියට ගන්න විනාඩි 10කට විතර ඉස්සෙල්ලා තමයි අපි මේකට පොල් එක දාන්නේ. පොල් එක දාලා අපි ආයෙ හොඳට මේක කලවම් කරන්න ඕන. දැන් ඔයාලට පේනවා හොඳට තෙල් පැහැදිලා නිකන් තනිකරම චිකන් කරියක් වගේ අපි මේක තියෙනවා. ඇත්තටම යාළුවනේ සුපිරිම පොලොස් එක මාරම රසයි. හදලා බලන්න අනිවාර්යෙන්. පොල් එකක් දාලා අපි විනාඩි 10ක් විතර ලිපේ තියලා අපි දැන් එකකින් බහ ගන්නවා. මට සම්පූර්ණයෙන්ම විනාඩි 55ක් විතර ගියා මේක උයා ගන්න. ඇත්තටම දියුලුවක රහක් තියෙන්නේ. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න පොලොස්. එතකොට මේ පොලොස් එක ඉන්දියාප්ප බාත් පාන් ඔය හැම එකත් එකම සුපිරියටම ගන්න පුළුවන්. එහෙනම් channel එකත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. ගිහිල්ලා එන්නම් හැමෝටම බුදු සරණයි දෙපේටයි. ආයිත් කියනවා like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මං ගියා බුදු සරණයි.